ආයුබෝවන් සියලු දෙනාට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ කිසිම ආයෝජනයක් කරන්නේ නැතුව නොමිලේ ට්‍රේඩ් කරලා මුදල් හොයන්න පුළුවන් අලුතින් ආපු සුපිරි වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ළමයි මේ වෙබ්සයිට් එකෙන් අපිට ඩොලර්ස් 110ක්, ඒ කියන්නේ රුපියල් 25000ක් නොමිලේම ලබා දෙනවා මේ වෙබ්සයිට් එකේ ට්‍රේඩ් කරන්න. මෙන්න මේ නොමිලේ ලබා දෙන මුදලෙන් අපිට පුළුවන් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් හොයලා මේ ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරගන්න. ඉතින් මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද? ඒ වගේම මේ වැඩේ අපි කරගෙන යන්නේ කොහොමද? ඒ වගේම ඔයාලට වීඩියෝ එකේ අන්තිමට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකෙන් මම රුපියල් 1200ක් ඩොලර් 6ක ප්‍රමාණයක් සජීවීව විත්ඩ්‍රෝ කරලා පෙන්නනවා. ඉතින් ළමයි ඒක නිසා වීඩියෝ එක අවසානයේත් එක්ම බලලා මේ වැඩේ හරියටම ඉගෙන ගන්න. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔෆිෂියල් ලින්ක් එක පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ ලින්ක් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට ඔෆිෂියල් වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ඉතින් වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාට account එකක් හදාගන්න මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඊට කලින් මේ වෙබ්සයිට් එක ගැන පොඩි විස්තරයක් කිව්වොත් මේ වෙබ්සයිට් එක ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩ් කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. හරියටම Binance platform එක වගේ අපිට පුළුවන් ක්‍රිප්ටෝකරන්සි භාවිතා කරලා spot trading, future trading මේ වෙබ්සයිට් එකනොත් කරන් යන්න. ඉතින් දැන් අපි මේ වෙබ්සයිට් එකේ හරියට account එකක් හදාගන්න ඕන. account එකක් හදාගන්න මෙතනට email address එකක් දෙන්න. ඉතින් මෙතනදී අනිවාර්යෙන් වැඩ කරන email address එකක් ඔයා මෙතනට දෙන්න ඕන. ඊට පස්සේ password එකක් ඉල්ලනවා. ඉතින් කැමති password එකක් ඔයා හදාගන්න. මේ password එක අනිවාර්යෙන් මතක තියාගන්න. ඊට පස්සේ ඔයාලට පහලින් referral code එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මගේ link එකෙන් ආපු කෙනෙක් නම් මගේ referral code එක මෙතනට වැඩිලා ඇති. ඉතින් මගේ referral code එක දාන්න අකමැති කෙනෙක් නම් ඔයාට පුළුවන් වෙන කෙනෙක්ගේ referral code එකක් වුණත් මෙතනට දාන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මෙතනට අනිවාර්යෙන් referral code එක දාන්න බෝනස් එක ලබා ගන්න. ඊට පස්සේ ළමයි පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් sign up කියලා බටන් එකක්. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා කියනවා ඔයා account එක හදපු email address එකට මෙයාලා verification email එකක් එවලා තියෙනවා කියලා. ඉතින් දැන් ඔයා account එක හදපු email එක check කරන්න මේ විදියට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ email එකක් තියෙනවා. මේ email එකේ පහලින් තියෙනවා verify now කියලා. ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඔයාගේ account එක verify වෙනවා. ඉතින් ළමයි මේ page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ website එකේ app එක තියෙනවා. ඉතින් අපිට කැමති නම් මේ app එක download කරගෙන app එක හරහා වැඩ කරන් යන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට website එක හරහා වැඩ කරගෙන යන්නත් පුළුවන්. හැබැයි මම නම් recommend කරන්නේ app එක download කරගන්න. ඔයාට iPhone එකක් තිබුණත් Android phone එකක් තිබුණත් app එක download කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මම හිතන විදිහට app එක හරහා වැඩ කරගෙන යන එක ගොඩක්ම ලේසි website එකට වඩා. ඒක නිසා මම මෙතන Google Play Store කියන එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මට Google Play Store එක හරහා මේ විදිහේ MB 55ක app එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ app එකට 4.2ක rating එකක් තියෙනවා. අලුත්ම app එකක්. ඉතින් මේ app එක ඔයාගේ phone එකට install කරගන්න මේ විදිහට. ඉතින් app එක ඔයාගේ phone එකට download කරගෙන open කරගන්න. ඊට පස්සේ ඔයාගෙන් permission ඉල්ලන්න පුළුවන්. permission ඉල්ලුවොත් ඒව allow දෙන්න. ඊට පස්සේ ඔයාට app එක ඇතුළට මේ විදිහට යන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට app එක open කරගත්තට පස්සේ ඔයාට මේ page එකේ පහලින් බලා ගන්න පුළුවන් login කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ click කරාට පස්සේ ඔයාට log වෙන්න මේ විදිහේ page එකක් එනවා. මේ page එකේ මෙතන email කියන එක තෝරගෙන ඔයා account එක හදපු email address එක මෙතනට දෙන්න. password එකත් මෙතනට දෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් පහළ තියෙන login කියන බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහේ verify කරන්න captcha එකක් එවි. මේ captcha එකේ ඔයා කරන්න ඕන මෙතන තියෙන blog එක ඇදගෙන ගිහිල්ලා මෙතනට ගානට set කරන්න. ඉතින් මේ captcha එක complete කරාට පස්සේ ඔයාට ආපහු වතාවක් email verification එකක් එනවා. ඉතින් දැන් ඔයාට ඔයා account එක හදපු email address එකට code එකක් එවලා ඇති. මෙන්න මේ code එක ගෙනල්ලා මෙතන type කරලා submit කරාට පස්සේ ඔයාට account එකට මේ විදිහට log වෙන්න පුළුවන්. ඉතින් ළමයි මෙන්න මෙහෙම තමයි මේ website එකේ අපි හරියට account එකක් හදාගන්නේ. ඉතින් කෝ දැන් අපිට දෙනවා කියපු රුපියල් 25000ක, ඒ කියන්නේ ඩොලර් 110ක බෝනස් එක. ඉතින් මේක අපිට තාම ලැබිලා නැහැ. ඉතින් දැන් හොඳට බලා ගන්න මේ බෝනස් එක අපි ලබා ගන්නේ කොහොමද කියලා. ඉතින් මේ බෝනස් එක ලබා ගන්න නම් අපි ID verification එකක්, ඒ කියන්නේ KYC verification එකක් කරන්න ඕන. ඉතින් ඔයාලා මෙතන ඉඳන් වීඩියෝ එක හොඳට බලලා KYC verification එක කරගන්න. ඔයාට විනාඩි 30ක් යන්නත් කලින් ඔයාගේ සිංහල ID කාඩ් එක භාවිතා කරලා
මේ account එක verify කරගෙන bonus එක ලබා ගන්න පුළුවන්. ඒක නිසා හොඳට බලාගෙන ඉන්න. ඉතින් මේ KYC verification එක කරගන්න මේ page එකේ උඩම තියෙනවා මෙතන මූණක් වගේ profile icon එකක්. ඒකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන verification කියලා තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ page එකක්. ඉතින් ඔයාලට මේ page එකේ බලා ගන්න පුළුවන් level 0, level 1, level 2 කියලා verification කොටස් තුනක් තියෙනවා. ඉතින් මෙතනින් දැනටමත් level 0 එක අපි complete කරලා ඉවරයි. අපිට තියෙන්නේ level 1 එක විතරයි complete කරගන්න. level 2 එක අපිට අදාළ නැහැ. ඉතින් මෙතන level 1 කියන verification එක complete කරගන්න මෙතන level 1 එකට ඉස්සරහින් තියෙනවා verify now කියලා. ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ page එකේ මෙතනින් අහනවා ඔයා ඉන්න country එක. ඉතින් ඔයාගේ country එක මෙතනින් තෝරගන්න. ඉතින් මේ country එක ඔයාගේ ID document එකේ country එකට සමාන වෙන්න ඕන. ඊට පස්සේ ආපහු පහළිනුත් country එක ඔයා තෝරගන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ID කියලා එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරාට පස්සේ අපි මේ වෙබ්සයිට් එකේ KYC verification එක කරන ID document එකේ type එක අහනවා. ඉතින් අපිට government ID card එකක් submit කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ passport එක, එහෙම නැත්නම් අපේ driving license එක submit කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා පොඩ්ඩක්වත් බය වෙන්න එපා. ඔයාගේ සිංහලෙන් නම තියෙන ID card එක මේ වෙබ්සයිට් එකට submit කරලා verify කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා කිසිම කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සිංහල ID card එකක් තියෙනම් verification එක pass කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන ID කියන එක තෝරගන්නවා. ඊට පස්සේ මම මේ step එක continue කරනවා. ඉතින් මේ page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනත් step දෙකක් තියෙනවා. පළවෙනි step එක අපේ ID document එකේ photo එකක් submit කරන්න ඕන. දෙවෙනි step එක අපේ face verification එක. ඒ කියන්නේ අපේ selfie එකක් ගහලා ඒක submit කරන්න ඕන. ඉතින් දැන් මම මේ step එකත් continue කරනවා. ඊට පස්සේ මට මේ විදිහේ page එකක් එනවා. මේ page එකෙන් මෙයාලා කියනවා ඔයාගේ ID document එකේ හරි passport එකේ හරි driving license එකේ හරි ඉස්සරහ පැත්තේ photo එකක් submit කරන්න කියලා. ඉතින් දැන් ඔයා මේ step එකත් continue කරාට පස්සේ මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා කැමති නම් ඔයාගේ ID document එකේ ඉස්සරහා පැත්තේ photo එකක් කලින් අරගෙන තිබිලා මෙතනට upload කරන්න පුළුවන්. මෙතන upload photo කියන එකට ගිහිල්ලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන take a photo කියන එකට ගිහිල්ලා මේ වෙලාවෙදිම ඔයාගේ ID document එකේ ඉස්සරහා පැත්තේ photo එකක් capture කරගෙන මේක submit කරන්න. ඉතින් මම මෙතන take a photo කියන එකට යනවා. ඊට පස්සේ මගේ සිංහල ID card එකේ photo එකක් මම මේ විදිහට ගහ ගන්නවා. ඉතින් මම මේ විදිහට මගේ ID card එකේ ඉස්සරහා පැත්තේ photo එකක් capture කරගෙන මේක submit කරනවා මේ විදිහට. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ටික වෙලාවක් time එකක් මේ විදිහට count වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. මේ page එකේ ඔයාගේ details ඉල්ලනවා. ඉතින් මෙතනට ඔයාගේ details දෙද්දි හොඳට මතක තියාගන්න ඔයා අර කලින් submit කරපු ID document එකේ තියෙන details තමයි මෙතනට දෙන්න ඕන. ඉතින් මුලින්ම ඔයාගෙන් අහනවා ඔයාගේ first name එකයි last name එකයි. ඉතින් ඔයාගේ ID document එකේ තියෙන නම කොටස් දෙකකට කඩලා first name එක මෙතනට දෙන්න, last name එක මෙතනට දෙන්න. ඊට පස්සේ ඔයාගේ birthday එක අහනවා. birthday එකත් ID card එකේ තියෙන birthday එක මෙතනින් type කරගන්න. ඊට පස්සේ ඔයාගේ identity card number එක අහනවා. ඉතින් ඔයාගේ ID card number එකත් මෙතනින් type කරගන්න. ඊට පස්සේ පහලින් ඔයා male ද female ද කියලා අහනවා. ඉතින් ඔයා මෙතනින් ඔයාගේ gender එක හරියට තෝරගන්න. ඉතින් මේ details ටික ආපහු පාරක් check කරලා බලලා ඔයාට පුළුවන් මේ step එකත් continue කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහේ page එකක්. මේ page එකේ ඔයාට බලා ගන්න පුළුවන් ID document verification එකේ පළවෙනි step එක okay වෙලා තියෙනවා. දැන් අපිට තියෙන්නේ face verification එක. ඉතින් face verification එක කරන්න මේක start කරන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා මේ face verification එක කරද්දී selfie එකක් තමයි ගහලා upload කරන්න ඕන. ඉතින් මේ selfie එක ගහද්දී ඔයාලා cap එකක් දාන් ඉන්න බෑ, glass දාන් ඉන්න බෑ, ගොඩක් එළිය වැඩි තැනක ඉන්න බෑ. මේ වගේ උපදෙස් ටිකක් තියෙනවා. ඉතින් දැන් ඔයා මේ step එකත් continue කරන්න. ඊට පස්සේ ඔයාගේ cam එක open වෙවි ඔයාගේ phone එකෙන්. ඊට පස්සේ ඔයාට පුළුවන් ලස්සන ඔයාගේ photo එකක් selfie එකක් විදියට අරගෙන මේකට upload කරන්න. ඊට පස්සේ time එකක් count වෙලා verification completed කියලා මේ විදිහට වැටෙනවා. ඉතින් මේ මම කියපු විදිහට හරියටම කරලා ඔයා ආපහු app එකට එන්න. ඉතින් app එකට ඇවිල්ලා මෙතන මූණක් වගේ icon එක උඩ click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන verification කියන තැන verified කියලා වැටලා තියෙනවා. ඉතින් දැන් අපේ account එක full verified වෙලා තියෙන්නේ. අපිට පුළුවන් වැඩ කරගෙන යන්න.
ඉතින් මෙන්න මෙහෙම තමයි ඔයාගේ සිංහල ID කාඩ් එක භාවිතා කරලා මේ වෙබ්සයිට් එකේ KYC Verification එක කරගන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ වෙබ්සයිට් එකේ අපි බෝනස් එක ලබාගෙන ට්‍රේඩ් කරන්න කියලා. ඉතින් මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න කලින් අපි බෝනස් එක ලබා ගන්න ඕන. බෝනස් එක ලබා ගන්න මේ පේජ් එකේ උඩම තියෙනවා ප්‍රොෆයිල් අයිකන් එකක්. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට my bonus කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපිට 5 වතාවකට ගන්න පුළුවන් බෝනස් 5ක් අපිට ලැබිලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි බෝනස් එක $5ක් විදියට අපිට දැනටම ලැබිලා තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි බෝනස් එක ඔයාලට ලැබෙනවා $20ක එකක්. තුන්වෙනි එක $15යි, හතරවෙනි එක ආපහු $20යි, පස්වෙනි එක $50යි. ඉතින් මෙතන ඔක්කොම එකතු ඔයාලට බලා ගන්න පුළුවන් $110ක අපිට බෝනස් ලබා ගන්න පුළුවන්. $110ක් කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 25000ක වගේ බෝනස් අපිට ලැබෙනවා මේ වෙබ්සයිට් එකේ ට්‍රේඩ් කරන්න කිසිම ආයෝජනයක් කරන්න නැතුව. ඉතින් දැන් ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි මේ ලැබෙන බෝනස් වලින් අපි මොනවද කරන්නේ? ඉතින් මේ ලැබෙන බෝනස් වලින් අපිට පුළුවන් ෆියුචර් ට්‍රේඩින් කරන්න මේ වෙබ්සයිට් එකේ. ඉතින් ෆියුචර් ට්‍රේඩින් කරන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. මෙතන අපිට පළවෙනි බෝනස් එක ලැබිලා තියෙනවා $5ක. ඊට ඉස්සරහින් තියෙනවා ට්‍රේඩ් කියලා බටන් එකක්. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ෆියුචර් ට්‍රේඩින් කරන වින්ඩෝ එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි අපි ෆියුචර් ට්‍රේඩින් කරන වින්ඩෝ එක. ඉතින් අපි මෙතනින් මාකට් එකක් තෝරගන්න ඕන. ඉතින් අපිට කැමති මාකට් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මෙතනින් වඩා හොඳයි ගොඩක්ම ඩ්‍රොප් වුණු මාකට් එකක් තෝරගන්නම නම්. ඉතින් ඔයාගේ කැමැත්ත අනුව කැමති මාකට් එකක් තෝරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් USDT බෝනස් කියලා තියෙනවා. ඒක වෙනස් කරන්න යන්න එපා. ඊට මෙහා පැත්තෙන් ඔයාගේ බෝනස් එකේ අගය තියෙනවා USDT 5යි කියලා. මෙන්න මේ පහ භාවිතා කරලා අපිට පුළුවන් ට්‍රේඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ලෙවරේජ් එක. ලෙවරේජ් එක කියන්නේ අපි ට්‍රේඩ් එකට දාන මුදල වගේ කී ගුණයක් වැඩි කරලා දෙනවද කියලා. ඉතින් මේක උදාහරණකින් මම පැහැදිලි කරොත් අපි ට්‍රේඩ් එකට $5ක් දාලා ලෙවරේජ් එක 10ක් දැම්මොත් $50ක අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒක තමයි සරලම කතාව. ඉතින් මෙතන පළවෙනි බෝනස් එකට අදාළව ලෙවරේජ් එක 2ත් 15ත් අතර කැමති ගාණක් වාට දාන්න පුළුවන්. ඉතින් මම මෙතන 15ම තියෙන දෙනවා. ඊට පස්සේ ඔයා මෙතනින් ඔයාගේ amount එකට ට්‍රේඩ් එකට දාන amount එක තෝරගන්න ඕන. ඉතින් ඔයාගේ බෝනස් එක අනුව ඔයා ට්‍රේඩ් එකට දාන මුදල සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ පහලින් තියෙන open loan කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට ට්‍රේඩ් එකක් purchase කරන්න පුළුවන් මේ විදියට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම Bitcoin market එකේ ට්‍රේඩ් එකක් purchase කරා මේ විදියට. ඉතින් මෙතන order history වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ට්‍රේඩ් එක මේ විදියට process වෙනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි මේ වෙබ්සයිට් එකේ අපි ට්‍රේඩ් එකක් purchase කරන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරුණා කියලා. ඉතින් ළමයි ඔයාලට කැමති නම් මේ වෙබ්සයිට් එකේ ඩිපොසිට් එකක් කරලා වුණත් ස්පොට් ට්‍රේඩින් කරන්න පුළුවන් හරියටම Binance account එකේ කරනවා වගේ. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් මුදල් withdraw කරන්න ඕන නිසා මමත් මේ වෙබ්සයිට් එකට පොඩි මුදලක් ඩිපොසිට් කරලා දවස් 2ක වගේ කාලයක් ට්‍රේඩ් කරා. ඉතින් දැන් මම යනවා මගේ account එකේ asset වලට ගිහිල්ලා future account එකට යනවා. future account එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ balance එක USDT 6.29ක් තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එක ඇත්ත වෙබ්සයිට් එකක් කියලා ඔප්පු කරලා පෙන්නන්න මේ මුදල මම සජීවීව දැන් withdraw කරලා පෙන්නනවා. ඉතින් මේ මුදල් withdraw කරන්න කලින් අපි මේ future account එකේ තියෙන මුදල් spot wallet එකට transfer කරන්න ඕන. ඉතින් මෙතන transfer කියලා බලා ගන්න පුළුවන් මම ඒකට යනවා. ඊට පස්සේ කිසිම දෙයක් වෙනස් කරන්න නැහැ. මෙතන transfer කරන amount එක all කියලා දෙනවා. ඊට පස්සේ මම මේ විදිහට මේ transfer එක confirm කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් future account එකේ තිබිච්ච මුදල් ටික ඔක්කොම spot wallet එකට යනවා. ඉතින් දැන් අපිට පුළුවන් මේ මුදල් withdraw කරගන්න. ඉතින් මෙතන ඔයාලට පහළ බලා ගන්න පුළුවන් withdraw කියලා option එකක්. මම ඒක උඩ click කරනවා. ඒක උඩ ක්ලික් කරාට පස්සේ මෙයාලා කියනවා withdrawal password එකක් හදාගන්න කියලා. ඉතින් දැන් මම මෙතන set password කියන එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ password එකක් හදාගන්න මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. මේ page එකේ මෙතනට ඉලක්කම් 6ක number එකක් දෙන්න. මේ number එකම ආපහු වතාවක් type කරගන්න. ඉතින් මේ number එක ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. ඊට පස්සේ පහලින් තියෙනවා email verification එකක්. ඊට ඉස්සරහින් තියෙනවා click කියලා බටන් එකක්. ඒක උඩ click කරාට පස්සේ ඔයාගේ email එකට code එකක් එවි. ඒ code එක ගෙනල්ලා මෙතන type කරලා මේක submit කරගන්න. ඊට පස්සේ ඔයාගේ password එක set කරගන්න පුළුවන් මේ website එකට. ඉතින් ඔයා මේ විදිහට password එක හදාගෙන මෙතන withdraw කියන option එකට යන්න ආපහු. ඊට පස්සේ withdraw කරන page එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මෙතනින් TRC20 කියලා network එක තෝරගන්න. ඊට පස්සේ ඔයා මෙතනට දෙන්න ඕන ඔයාගේ USDT wallet address එකක්.
ඉතින් ඔයාලට මෙතනට Binance wallet එක, Tronlink Pro wallet එක, Trust wallet එක, PayZetPay wallet එක මේ ඕනම USDT wallet address එකක් දෙන්න පුළුවන්. ඉතින් දැන් මම යනවා මගේ Binance wallet එකට. Binance wallet එකට ගිහිල්ලා මම යනවා USDT wallet එකට. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් withdraw කරන්න කලින් මගේ USDT balance එක USDT 285ක් තියෙනවා. ඉතින් දැන් මම මෙතන deposit කියන එකට ගිහිල්ලා TRC20 network එකේ තියෙන address එක මම මේ විදිහට copy කරගන්නවා. copy කරගෙන එනවා මේ website එකට. මේ website එකට ඇවිල්ලා මෙතනින් paste කරනවා. ඊට පස්සේ withdraw කරන amount එක මෙතනින් type කරන්න ඕන. ඉතින් ඔයාට අවමය $5 ඉඳන් withdraw කරන්න පුළුවන් මේ website එකෙන්. ඉතින් මම මෙතන $6.1ක් කියලා දානවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 0.1ක fee එකක් අඩු වෙලා මට $6ක් withdraw කරන්න පුළුවන්. ඉතින් දැන් මම මේ withdraw එක confirm කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. මේ page එකේ මෙතනට withdrawal password එක දෙන්න. ඊට පස්සේ email එකට code එකක් ගෙන්ව ගන්න. ඒ code එක මෙතනට දීලා withdraw එක submit කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම withdraw කරපු $6.1ක ප්‍රමාණය මගේ spot wallet එකේ balance එකෙන් මේ විදිහට අඩු වෙනවා. ඉතින් දැන් මම විනාඩි 5ක් වගේ කාලයක් ඉඳලා මගේ Binance wallet එකට යනවා. Binance wallet එකට ගිහිල්ලා මම යනවා USDT wallet එකට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් USDT balance එක 291ක් දක්වා වැඩි වෙලා තියෙනවා. කලින් තිබුණේ 285යි. ඒ 285ට USDT 6ක් එකතු වෙලා 291ක් වෙලා තියෙනවා. ඒ වගේම පළවෙනි activity එක යටතේ බලා ගන්න පුළුවන් USDT 6ක ප්‍රමාණයක් මට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන ඔයාලට තවත් ඔප්පු කරලා පෙන්නන්න අවශ්‍ය නැහැ. මේ වෙබ්සයිට් එක ට්‍රේඩ් කරන්න පුළුවන් 100%ක් ෂුවර් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වෙබ්සයිට් එකේ අදම වැඩ පටන්ගෙන වැඩේ කරගෙන යන්න. මෙයාලගේ බෝනස් වලින් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් හොයලා මම දැන් පෙන්නපු විදියට මේ ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් වෙබ්සයිට් එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න, වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් හොයන්න කැමති නම් channel එක subscribe කරලා එකතු වෙලා ඉන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.